வணக்கம் துலபுத்தல காட்ட தாய் புவன் டைட்டிங் மே ஒயாலா புத்தாலாகே எக்குலஹா ஸ்ரேணியே தூலபுத்தால வினுவின் தமாய் மே பாடம் அது கியாதின் හත්වෙනි පාඩම ගත්තේ පළවෙනි පාඩම කරේ උතුරු පළාත් සංචාරයක් එක්ක ඔයාලට පාඩමක් කරනකොට දුවේ පුතේ ඉතා වටිනා ලෙස තමයි පාඩම කරන්නේ මම ඉතා වටිනා ලෙස ඊට අමතරව මම කියන්න ඕන කරන හැම දෙයක්ම ඉතා සාර්ථකව ඔයාලා වෙනුවෙන් මම සිදු කරනවා මේකෙදි හත්වෙනි පාඩම යාල දේශීය වනම් දෙගිය විභාගේ වෙලාවේ 2020 21 විභාග වෙලාවේ ප්‍රශ්නාංක තුනේ ඇහුවේ මේ ගීතය මේ මේ පොතේ සඳහා මේ මේ හත්වෙනි පාඩමේ සඳහන් ගීතය ඈ අප්පා එන්නේ අලති සෙන්රාර අංග ඕරිඩම් අංගිරුන්දු කුයිලුම් මයිලුම් ආඩි තිරඳන புல்லானறியும் புனக்கு பூனையும் எல்லாம் நின்றன குட்டி மான்கள் ஒட்டக சிவங்கி கூடி இருந்தன குரங்கு என்னை பார்த்து பார்த்து குறுகுறென்றது நேர் முதலை தலைத்து ஏகே மென மே கொடுத்து தமாய் சிறுத்தை ஒன்று கோபத்தோடு சீறி பார்த்தது அங்கு எங்கள் அருகிலேயே சிங்கம் நின்றது கரடி சிங்கம் புலியும் கண்டேன் கண்டும் பயமில்லை சூரனை போல் நின்றிருந்தேன் துளியும் பயமில்லை சென்ற அந்த இடம் உனக்கு தெரியவில்லையா මිරුවක් කාච්චි සාලේ දානේ වේරුරුම් ඉල්ලේ එනේ ගීතේ තමයි ඇහුවේ ගේසරි විභාගෙ. එතකොට මේකේ අහනවා කෝපත්තෝඩු ඉරුඳ මිරුහම් මෙදු. කෝපෙන් සිටි සතා මොකಾದ? එංගල් අරුහි නින්රින්ද විරුහම් යාදු. අප අසල්ම සිටි සතා මොකಾದ? නාන් එව්වාරු නින්රෙන් දේන්.
මම මොන ආකාරයෙන්ද සිටියේ ඉඳ පාඩලෙදී පැටියද මේක කුමක් ගැනද ඉඳ පාඩලිල වරුම් විනාත් සොල්ලේලුදුව මේ පාඩමේන විනා කියන ප්‍රශ්නාර්ථ පදේ ලියන්නු හ්ම් එතකොට දුල පුතාලා මේ පාඩම ඉදිරිපත් කරේ මම මේ නලජය තමිල් channel එක නිර්මාණය කරලා ඔයාලට දෙමළ පාඩම් කියා දෙන්න මම මේක නිර්මාණය කරේ හ්ම් ලක්ම බලාගෙන නෙවෙයි මොකද මේ දරුවම් වෙනුයි යම් කිසි දෙයක් කරා ඒකෙදි දුවේ පුතේ මම පළමුවේ මේ ගීතය තමයි ඉදිරිපත් කරේ 11 අවසර පොතින් ඒතර ඒකම හරියට විභාගයට ආවා පළවෙනි නිර්මාණයේ හැටියට පළවෙනි පාඩම් කොටස හැටියට මේ ගීතය තමයි ඔයාලට ඉදිරිපත් කරේ හ්ම් දැන් ඒකෙදි දැනගන්න දුල පුතාලා මේ channel එකේ කොච්චර සාර්ථකත්වයක් තියද කියලා සාර්ථක භාවය ඔයාලට ඔප්පු කරලා තියෙන එක සාමාන්‍ය ගුරුවරයා පවසනවා ගුරුවරු කිහිප දෙනෙක් ඉන්නවා පුතේ මේක මම කියප ගන්නේ විලියම් ආතර් වෝඩ් මහත්මයා කියපු එක හ්ම් සාමාන්‍ය ගුරුවරයා පවසයි හොඳ ගුරුවරයා විස්තර කරයි සුපිරි ගුරුවරයා අවබෝධ කරයි විශිෂ්ට ගුරුවරයා ආත්මය අවදි කරවයි ඉතින් මේකෙදි ඔයාලා දැනගන්න ඕන දුවේ පුතේ මෙන්න මේ වගේ ඔයාලට හරියට ඉලක්කගතව මට උගන්වන්න පුළුවන් හ්ම් හරිද මේ සැරේ දූල පුතල් විභාග ඉදිරිපත් වෙන අය අතර හත් වෙනි පාඩම ඉන්නේ ඒ නිසා තමයි තෝරගත්තේ හරි දැන් අපි බලමු යාල දේශීය වනම් ඊළඟට ඔයාලට රචනා පොතක් මම නිර්මාණය කරලා කියලා දෙනවා රචනා පොත හ්ම් රචනා 40ක් කියලා දෙනවා දුවේ පුතේ 6 වසර සිට 7 8 9 10 11 වසර දක්වා හොඳට උපරිම හොඳට හදලා ඔයාලා නංගිල මල්ල වෙනුවෙන් වෙනම ශිෂ්‍යත් පාඩම් සියල්ල 1 වසර සිට සියලු පාඩම් කියා දෙනවා ඒකෙදී ඔයාලට පොතක් කියලා මෙහෙමයි මුදල් හොයන්න නෙවෙයි මේ පොත මම මුදල් හොයන්න කියලා නිර්මාණය කරේ නෑ ඈ මේ පොත මම පිළිගන්නේ හිටු ජනාධිපතිතුමාට ඒ වගේ වර්තමාන නේද අපේ මහින්ද යාප අභිවර්ධන මහත්තුමා ඉන්නවා මා කඳුරේ නේද එතන මේ පොත පිරිනැන්නේ පුතේ ඒ ඒ ඒ දෙන්නට එතකොට ඒකෙදී දුල පුතා දැනගන්න මෙන්න මේ පොතෙන් දෙන පාඩම් ටික තමයි ඔයාලට මම මේ නැනජය තැමිල් එක මේ channel එක හරහා දෙන්නේ එතකොට ආවට ගියාට හදපු පොත් නෙමේ පුතේ ඈ හිටපු ජනාධිපතිතුමාට දෙන්න නේද එතන වර්තමාන මේ ඒ කියන්නේ මෙහෙමයි රටේ නායකත්වයට පත් වුණු ඕන කෙනෙක් හ්ම් දැන් අගමැති රනිල් වික්‍රමසිංහ මැතිතුමා නේද මේ හිටපු ජනපතිවරු කිහිප දෙනෙක් ඉන්නවා ඈ රටේ දේශපාලන පක්ෂ නායකයෝ ඉන්නවා නේද අපි ඒ කාලේ මහජන ඡන්දයෙන් පත් වෙන අය එතකොට අපි ඕන කෙනෙක් ඒ එතෙන්ට ඒ දෙයක් දෙන්න උනත් අපිට යම්කිසි හැකියාවක් තියෙන ඕන ගුණාත්මක භාවයක් තියෙන දෙයක් වෙන්න ඕන නැතුව බෑනේ දෙන්න නේද ආවට ගියාට නේද ඉතින් කතානායකතුමාට නේද හ්ම් දැන් වැඩ බලන ජනාධිපතිතුමා වී ඉදිරියේ නේද ඉතින් ඒ නිසා මතක තියාගන්න දුවේ පුතේ මේ ඒ අනුව මේ ආවට ගියාට නිර්මාණය කරපු පොතක රචනා නෙවෙයි දුවේ පුතේ මොකද මට මුදල් හොයන්න නැහැ කි තිබුණා මම පොත් 1000ක නිර්මාණය කරේ ඇති ඉදිරියට මුදල් හොයන්න නෙවෙයි මේක ඔයාලා වෙනුවෙන් දානවා මම මුදල් හොයන්න නැත්නම් මේක මුද්‍රණය කරනනම් මම පොත් ආයතනයකට දුන්නා මට හොඳ ගාණක් හොයාගන්න තිබුණා හ්ම් මුදල් නෙමේ දුවේ පුතේ අපිත් මහා ලොකු පවුල් වලින් ආපු අය නෙවෙයි අපිත් පහළ පන්තියෙන් ඉතා අමාරු ලෙස ආපු අය එතන මේ වගේ වෙලාවක පුතේ අපේ පන්තියේ දරුවෝ කි ටිකක් ඇති මොකද අපේ ඉස්කෝල කාලේ අපේ තාත්තා ගහකින් වැටලා එක තැන් වුණා ඒතකොට අපි ආර්ථික අතින් හුඟා ලොකු පීඩාවකට පත් වුණා එතන මේ වෙලාවෙත් ලොකු ආර්ථික පීඩාවකින් ඉන්න දරුවෝ ඇති එතන මම මේ පොත මුද්‍රණය කරලා සල්ලි තණ්හාවෙන් සල්ලි හොයන්න යනකොට වැඩිය හොඳයි කියලා හිතුණා මට මේ පොතෙන් මේ රචනා ටික කියලා දෙන්න හ්ම් මේ පොතෙන් මේ රචනා ටික කියලා දෙන්න ඔයාලට මොකද අපිට පුළුවන් මේ රට නිර්මාණය කරන්න නේද අපිට පුළුවන් මේ රට නිර්මාණය කරන්න දක්ෂ දරුවොත් එක්ක දක්ෂ දරුවෙක් සැඟවිලා ගියොත් නේද දක්ෂ දරුවෙක් සැඟවිලා ගියොත් ආර්ථික අපහසුකම් නිසා නේද ඒතර ඒක අපි වගේ ගුරු පරපුරකට ගැලපෙන්නේ නැහැ ඒ නිසා තමයි මේ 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 පොතේ සම්පූර්ණ පාඩම් ලෙස ඉතා හොඳ මොකද වීඩියෝ දර්ශන සමගින් ඔයාලට ලබා දෙන්නේ දුවේ පුතේ ඒකේ පාඩම් රචනා කීපයක් ලබා දුන්න ඊයේ පෙරද හ්ම් දැන් බස් එක බකමූණෙක් මගේ බයික් එකෙත් යන එකක් තියෙනවා ඒකේ මගේ සුරතලාගෙන හරිද දැන් හරි යාල ජාතික වනේ ඔය අනුව තමයි අපි පාඩම තෝරගත්තු දුවේ පුතේ යාල දේශීය වනම් මේකේ විස්තර ටික බලමු පඩංගලේ පාර්තු කැලඳුරේ ආඩුංගල් පින්තූර බලා සංවාදයේ කරන්නලු ඕ යාල දේශීය වනම් නේද නයෙක් ඉන්නව කොකෙක් ඉන්නව නේද විදේශී සංචාරක අලි වලහෙක් ඉන්නව නේද හ්ම් කොටියෙක් ඉන්නව නේද යාල දේශීය වනතිල් කාණක් කුඩිය පිරාණිහල් ලෙවි යාල ජාතික වනේ දකින්න ලැබෙන සතුන් හ්ම් තමිලිල් කලන්දුරේ ආඩුම්බල් දෙමලින් කියන්නේ හරි බලමු
තහවල්හලෙහි වාසී උංගල් විනාක්කලුක්කු විඩේ යළදුංගල් තොරතුරු කියවන්න ප්‍රශ්නවලට පිළිතුරු ලියන්න අමේ විඩම් පිහිටීම කොහොමද තෙට්කු මට්ටු මූවා මාහණංගල් තෙට්ටු දකුණ සහ ඌව පළාත් අතර නේද අම්බාන්තෝටේ ආසන්නම නගරේ කිට්ටිය නහරම් අම්බාන්තෝටේ කිට්ටිය නහරම් ඕ නිරුවපට්ටදු 1900 වනවිලංගු සරණාලයම් නේද වනජීවි අභය භූමියක් 1938 ජාතික වනජීවි දේශීය වනවිලංගු 1900 සරාසරි වෙප්පනිලේ කියන්නේ සාමාන්‍ය උෂ්ණත්වය 20°C 24යි පාර්වීඩොම් නේරම් නරඹන වේලාව 5:00 කාලේ 5:00 5:30 සිට මාලි උදේ සවස 6 දක්වා කොළඹිරුඳු කිලෝමීටර් 300ක් දුරින් තියෙන කොළඹ සිටන් ඔව් කිලෝමීටර් 300ක් පාරවීඩ පුරුත්තමාන මාදම් ආන බලන්න ගැලපෙන මාසෙ ගැලපෙන මාස නරඹන්න ගැලපෙන මාස ජූන් මුදල් සෙප්තැම්බර් වැරේ ඉවල් නවර්ගල් උරුණාල් පහල් උරුණාල් මුළු ඉරව් බලන්න මෙහෙමයි තියෙන්නේ පුතේ පිරිවුහල් නහරකල් ඈ පිරිවුහල් නහරකල් බලමු පාරවීඩ පුරුත්තමාල පිරිවුහල් නහරකල් පුද්ගලයන් කොටස් එක් දවසක දිවා උරුණාල් මුළු ඉරව් රාත්‍රිය පුරා උල්ලූර් වයදු වන්දවර්ගලුකු උල්ලූර් දේශීය උල්ලූර් උල්ලූර් දේශීය වැඩිහිටියන්ට වයදු වන්දවර්ගලුකු 600 රූපා 6600 රූපා ஒருநாள் முழு இரவு ராத்திரி முழுல இன்ன 1200 ரூபாய் பியலிதாஸ் தேசிய வெளிநாட்டவர் வெளிநாடு கே அனுப்பி ராட்டாயட்ட வயது வந்தவர்களுக்கு வெடிஹிட்டியான்ட 15 அமெரிக்கா டாலர்கள் அமெரிக்கா டாலர் 15 அமெரிக்கா டாலர்கள் 30 முழு ராத்திரி புரா தின்னவர் உள்ளூர் சிறுவர்களுக்கு தேசிய தருவான்ட 30 ரூபாய் මුළු රාත්‍රියක් ඉන්න දවසම ඉන්න නම් ඈ 60 රුපියල් වෙළිනාට්ටු සිරවර්ගලුක්කු පිටරට දරුවන්ට 6 සිට 12 වයදු වයසේ වයසනේ දරුවෝ නේද ඇමරිකානු ඩොලර්කල් 8 ඇමරිකානු ඩොලර්කල් 16 දවසක් නෑ ඇමරිකානු ඩොලර් 16 දැන් බලමු එත්තනේ මණික්කු තිරක්කපඩුම් මොන වෙලාවටද විවුර්ත කරන්නේ? ඒවා ලියන්න පුළුවන් දුවේ පුතේ අමුතුවෙන් මම බොරුවට කියා දෙන්න ඕනේ නැහැ. එත්තනේ මණික්කු මූඩප්පඩු මොන වෙලාවටද වසන්නේ? වලන් දෝරු කාණ වලන් දෝරු කාණ උල්ලූර් කට්ටනම් මෙවලෝ වැඩි හිටියන් දේශීය සඳහා ගාස්තුව. වෙළිනාට්ටු සිරවර්ගලු කාණ කට්ටනම් මෙවලෝ පිටරට දරුවන්ට කොපොනද විදේශීය යාල සරණාලයෙන් සරාසරි වෙප්පනිලය යවලු යාල යබේ භූමියේ සාමාන්‍ය උෂ්ණත්වය පාරවිඩේ පුරුත්තමාන මාදංගල්ලෙවි බලන්න ගැලපෙන මාස මොනවාද කොළඹිලිරුඳු සරණාලයෙත්ිකාන තූරම් මෙවලු කොළඹ සිටන් අබේ භූමියට දුර කොපමණද හරි නේද දැන් යාල දේශීය වනම් යාල ජාතික වනය ගැන විස්තරයක් තිනවා ඉලංගෙයිලුල්ල දේශීය වනංගලුල් යාල වනමු ඔන්දු ලංකාවේ ඇති ඉලංගෙයිලුල්ල දේශීය වනංගලුල් යාල වනමු උන්දු ලංකාවේ තිබෙන ජාතික වනාන්තර අතරින් ලංකාවේ තිබෙන ජාතික වනාන්තර අතරින් යාල වනයත් එකක් අදිහල වූ සුට්ටුලා පයිනිහල් ඉංගු වන්දු සෙල්හින්රාර්හල් අදිහල වූ කියන්නේ වැඩි ප්‍රමාණයක් බොහෝ සංචාරකයෝ මෙහි ඇවිත් යනවා බොහෝ සංචාරක ප්‍රමාණයක් මෙහි ඇවිත් යනවා බොහෝ සංචාරක ප්‍රමාණයක් මෙහි ඇවිත් යනවා ඉදු පාර්පලවිල් இரண்டாவது தேசிய වනමාහ காணப்படுகிறது ඕ මෙය භූමි ප්‍රමාණයෙන් දෙවැනි ලොකු මහා ජාතික වන ලෙස දක්නට ලැබෙනවා යාල දේශීය වනම් ඉලංගෙයින් තෙන් කිලක්කු පහුදීල් அமைந்துள்ளது யால ஜாதிக வனே லங்காவே யால ஜாதிக வனே லங்காவே கினிகொன பலாத்தே பிஹிட்டா திபே
තැලේන හරාන කොළඹිල රුන්දු අගනගරයේ වන කොළඹ සිටන් කිට්ටත්තට සාමාන්‍යයෙන් කිලෝමීටර් 300ක් තොලේ විල්ලුලදු දුරින් තියෙනවා. ඉදු මුත්තමාන මෙහි ඉදු මුත්තමාන මෙහි මුත්තමාන කියන්නේ මුළු වර්ග කිලෝමීටර් ගන්න 979 මුත්තමාන සදුර කිලෝමීටර් පාර් පාර්පලවි කොණ්ඩදු ඔව් වර්ගඵලය පාර්පලවේ වර්ගඵලයෙන් සමන්විතලු මෙන්න මේ 979 වර්ගඵලයෙන් සමන්විතලු යාල දේශීය වනම් 1900 ආම් ආන්ඩිල් 1900 වසරේ වනවිලංගු සරණාලයමහ අරිවික්තපත්තදු ඔව් මෙය ජාතික දේශීය වනවිලංගු වනජීවි අභය භූමියක් ලෙස ප්‍රකාශයට පත් කරාලු ඉලංගෙයින් ලංකාවේ පුහල්පෙට්ට දේශීය වනමාහ ඉදු කාණපඩු හින්දදු ලංකාවේ ඊට ප්‍රසිද්ධියට පත් වූ ජාතික වනයක් ලෙස මේ දක්නට ලැබෙනවලු වන විලංගු වලයි පාර්වෙඩියු පාර්වෙයිඩු වදක්කු කාලේ ඈ ஐந்தரை முதல் காலை ஆறரை மாலை ஆறரை பார்வையாளர்கள் அனுமதிக்கப்படுகிறார்கள் ஓ வனவிலங்குகளை மே அபய பூமிய வனவிலங்குகளை மே அபய பூமிய உதே நரம்பீமட்ட நரம்பீமட்ட உதே 5:30 சிட்ட சவச 6:30 தக்வா Balana yata anu meti la biti binau. Warachi karna maha. Warachi kiani mukadde. Niyange. Niyange hetu in sema urudakama September 1 sita Oktober 15 dakwa sancharakayinta avasara labenne netha. Warachi karna maha oru aandu. September. Oru mudal. Oktober 15 vare. Sutula payanigalai anumathippadillai. Anu meti la benne neha. Ilangeyil ulla. முக்கியமான பார்வைகளின் 70 வாலிடங்களில் இதுவும் ஒன்றாகும் லங்காவே ඇති இலங்கையில் லங்காவே තිබෙන වැදගත්ම ஏ பட்சி முக்கியமான பறவைகள் 70 70ක් මෙහි ජීවත් වෙන 70ක් ஏ வாலிடங்கள் இதுவும் ஒன்றான் ජීවත් වෙන ස්ථාන වලින් මෙයත් එකක් නේද ඉතේසිය වනම් අයින්දු පිරිවහලේ කොණ්ඩදාහුම් මේ ජාතික වනේ කොටස් පහකට බෙදලා තියෙනවා මේලුම් වැඩිදුරටත් නාන්දු පිරිවහල් මෙහි පක්ෂීන් කොටස් සමග තවත් හතරක් මේ ජාතික වනේ සමග සම්බන්ධ කරලා තියෙනවා වනේ කොටස් පහකින් සමන්විතයි තවත් හතරක් ඈ කොටස් මේ ජාතික වනේ සමග සම්බන්ධ කරලා තියෙනවා දේශන යාල කාට්ටේ සුත්‍රි වැර ආරු දේශීය වනංගලුල් මූන්රු වනවිලංගුත් සරණාලයංගලුම් උල්ලන ඕ මේ ජාතික වනයේ ඉනෙක්කපට්ටන මේ ජාතික වනට එකතු කළ තියෙනවා ඊට පස්සේ යාල කාට්ටි සුත්‍රි වැර ආරු දේශීය වන ආන යාල වනය නේද සංචාරය කරලා එන්න සංචාරය කරලා ඉන්න වටේට ආර් ගඟ වටේට සුත්‍රිවර සංචාරය කරන විට ආරු දේශීය වනංගල් හයක් ජාතික වනයන් මූන්රු වනවිලංගු සරණායංගලුම් ආන් මූන්රු කියන්නේ තුනක් වනවිලංගු කියන්නේ කැලෑ සතුන් සත්ව අභය භූමි තියනවලු තුනක් தேசிய வனங்கள் மூன்று துணா வனஜீவி ஜாதிக வனயம் கங்கா ஆறு தேசிய வனயம் வட்டேட கங்கா சுற்றி வேற ஆறு ஹய வேதகத்ம வட்டினாம் பக்ஷின் வர்க்க 70ක් ඉන්නවලු
දේශීය වනම් අයින් පිරිගුහලෙයි කොණ්ඩ දාහු මේක කොටස් පහකින් සමන්විතලු මේලුම් වැඩිදුර නාන්දු පිරිගුහලෙයි ඉද වනත් තවත් හතරක් කොටස් එකතු කරලා තියෙනවලු යාල කාට්ටේ සුත්‍රිවැර ආරු දේශීය වනංගලුම් ආන යාල ජාතික වනේ සංචාරය කරලා එනකොට ආරු හයක් ජාතික වනයන් තියෙනවලු මූන්රු අබේ භූමි සත්ව අබේ භූමි තියෙනවලු හරි ඊට පස්සේ බලමු අපි යාල කාට්ටින් අමේවෝ திருகோணமலைக்கும் அம்பாந்தோட்டைக்கும் இடைப்பட்ட பகுதியில் அமைந்துள்ளது ஆன யால ஜாதிக வனய நேது யால கலைய யால கலைய வனய பிஹிட்டீம திருகோணமலைய அம்பாந்தோட்டத அத்ரூ பிரதேசவல பிஹிட்டா தினோ மே வனய உச முகுது மட்டமே சிட சாமானின் மீட்டர் 30 அடி 98க் வே யால நேது கொச்சிரது உயரம் உச இக்காட்டின் உயரம் உச கடல் மட்டத்தில் இருந்து கிட்டத்தட்ட 30 மீட்டர் அடி 98 ஆகும் பறவைகள் பக்ஷின் என கேனோம் இக்காட்டில் காணப்படும் தேசிய பகலவா 215 பறவை இனங்களின் 6 இனங்கள் இலங்கைக்கு தனி சிறப்பானவையாகும் ஆன் மே கலாவே தக்னலபனு பக்ஷின் வர்க்க 215 මේ ලංකාවේ හය වර්ගයක් ලංකාවටම අයිති වුණා. නීර්කෝලිහල් නීර්කෝලි දිය සැවුලා දිය කාවා නීර්කාහම් නාරේ කොකා කොක්කු කියලාත් කියන කොක්කු කොක්කු ඉන්නුනේ වර්ග කීපයක් නේද? ඇන්න හංසයා පූනාරේ රණ හංසයා පෙරුන් සොණ්ඩු පරවේහල් විශාල හොට ඇති පක්ෂි කෑඳැත්තෝ වගේ නේද? පරවේහල් போன்ற பல எரிய போன்ற பல அரிய துர்லப பக்ஷியின் வர்க்க எரிய කියන துர்லப பக்ஷியின் ஜாதியின் மெஹி தக்னர் லபினோ ஹரி நீது விலங்குகள் சதும் யால தேசிய வனத்தில் திரியும் யானை கூட்டம் இலங்கையில் ஓ யால ரி பறவைகள் இங்க காணப்படும் விலங்குகள் யால தேசிய வனம் சரிசரண யால ஜாதிக வனே திரியும் சரிசரண அலிரஞ்சு அலிரஞ்சுவ லங்காவே தக்ன இதா விசால அலிரஞ்சுவ தமை யால ஜாதிக வனே இன் யால தேசிய வனத்தில் திரியும் யானை கூட்டம் இலங்கையில் காணப்படும் மிக பெரிய யானை கூட்டம் ஆகும் கூட்டமாகும் இங்கு 44 முளை ஊட்டி மெஹி வர்க்க 44 சீரபாயிசத நீது முளை ஊட்டி சீரபாயிசத இனங்கள் வாழ்கின்றன ஜாதிவல மெஹி ஜீவத்தினோல் ஜாதி ஜீவத்தினோல் சிறப்பாயி சத்து ஜாதி ஜீவத்தினோல் உலகில் லோகையே அதிக சங்கியாவா லோகையே உலகில் லோகையே உலகில் அதிக எண்ணி ஹெய்யான சிறுத்தைகளின் ஓ லோகையே அதிக சங்கியாவா திவியான்கே வலிடங்கள் ஜீவத்தனை ஸ்தானாத்திரை வாழ்டங்கள் திவியான் ஜீவத்தினோ அதிக சங்கியாவா சிறுத்தைகளின் வாலிடங்கள் இதுவும் அண்ண திவியான் ஜீவத்தனை ஸ்தானே அக்ளுமேக்கு இத்தேசிய வனத்தில் காணப்படும் யானைகளின் எண்ணிக்கை மே ஜாதிக்கவனே தக்னட் லபின அலி சங்கியாவ துன்சியே சிட்ட துன்சிய பணா வரை ஆகும் நேது 300 முதல் 350 வரை ஆகும் மீனவப்பூனே மீனவப்பூனே மாலு பூசா மீனவப்பூனே கொடும்புலி சிங்கயா கொடும்புலி சிங்கயா பொன் மெரனாய் போன்ற பொன் மெரனாய் கலவெத்தா வெனி போன்ற முலையூட்டி இனங்களுள் இங்கு காணப்படுகின்றன மிகி ஜாத்தின் சீரப்பாய் சத்து ஜாத்தின் மிகி தக்னட்டின்னு ஊர்வன உரகையோ இக்காட்டில் 46 வகையான ஊர்வன காணப்படுகின்றன மே கலாவே 46 ஊர்வன உரகையோ ஜீவத்தினோடு
දක්නට ලැබෙනවා. ඉවට්ටුල් මේවා අතුරින් ඉලංගෙයි පුඩෙයන් මේවා අතුරින් ඈ ලංකා පොළඟ ලංකා පියාඹන ණය ලංගෙයි පුඩේ පරක්කුම් පාඹ පොන්ර ඓන්දු ඉනංගල් ඉලංගෙයි කු සිරප්පාන වේ. ආ ලංකාවටම අයිතියයි. ලංකාවටම විශේෂිතයි. සිරප්පාන වේ වටිනා විශේෂයි නැත්තම් වටිනවා. මුදලෙයි ඉනංගලුන් මුදලෙයි ඉනංගලුන් කිඹුල් වර්ග කිඹුලුන් ජාති ආමේ ඉනංගලුන් කාණප්පඩුහින්දන ඉබ්බෝ ජාති මෙහි ඉන්නවලු. මට මතකයි එහෙ තිස්ස කිරින්දේ මම වාසය කරන කාලේ ඒ ඌර රංචු අලි රංචු ඒ වගේ ඉබ්බෝ විවිධ වර්ගවල විහෙර ඉබ්බෝ කියලා කොටසක් කිනෝ ඒ ඉබ්බෝ ඇස් දෙකටම දැකලා තියෙනවා. නීර්වාල්වින ජලයේ ජීවත්වන නීර්වාල්වින යාලන කාටිල් යාල කැලෑවේ නිල් නිලයංගල් නේ ජලාශවල මිරිදිය 21ක් නන්නීර් මීන් නිනංගල් වාල් හින්දන ආන්න මාළු ಜಾති ජීවත් වෙනවලු. පැල්වේරු නොයෙකුත් වහෙයාන නණ්ඩුහලු වර්ගවල නණ්ඩුහලු කකුලුවෝ ඉස්සෝ ජීවත් වෙනවලු. රාල් හලුම් වාල් හින්දන ඉස්සෝ ජීවත් වෙනවලු. සොල් අරිමුහම් වචන දැනගම් දේශීය වනම් ජාතික වනෝද්‍යානි සුට්ටුලා පයිනිහල් සංචාරකයෝ වාලිඩංගල් වාසස්ථාන වනවිලංගුහල් වනසතු පාර්වෙයාලර්හල් නරබන්නෝ ඉනෙක්ක පට්ටුල්ලන සම්බන්ධ කරන ලදී. සරණාලයංගල් අභේභූමි ඌර්වන උරගේ නීර්වාල්වන ජලජ ජීවින් පැල්වේරු නොයිකු. දුල පුතාලා ওই ටික තමයි තියෙන්නේ අපිට හරි වැරදි ලකුණු කරන්න තියෙනවා. ඒව ඔයාලා කියව ගන්න. යාල දේශීය වනම් විලංගේලුල ඉරණ්ඩාවුදු පෙරිය දේශීය වනම් මාහුම්. යාල ජාතික වනය ලංකාවේ දෙවැනි ලොකුම ජාතික වනය වේ. යාල වනම් කොළඹිලරුන්දු කිට්ටත්තට 500 කිලෝමීටර් තොලෙවිල් කාණප්පඩු හිරදු. යාල වනය කොළඹින් සාමාන්‍ය කිලෝමීටර් 500ක් දුරින් පිහිටනවා. ඈ 1993 මාර්ච් මාසෙ 30දී යාල දේශීය වනම දනම් සි 93 ලු මාතු මාසලු ජාල ජාතික වනයක් උනේ. යාල දේශීය වනම් ත්‍රිකෝණමලයි කොළඹ කුඹිඩේ පිට පහුදී ළම ඉඳුල්ලදු. යාල ජාතික වනයේ ත්‍රිකුණාමලයි සහ කොළඹ අතර කොටසේ පිහිටලා තියෙනවා. යාල කාටිල් කිට්ටත්තට 215ක් 215 පරවේ ඉනංගල් කාණප්පඩුහින්රණ. යාල වනයේ සාමාන්‍යයෙන් 215ක් පක්ෂීන් වර්ග ජාතින් ඉන්නවලු. යාල කාටිල් කිට්ටත්තට 26 නන්නීර් මීන් ඉනංගල් වාල් හින්දන ඕ ජලජ මාළු ජීවත්වනලු මිරිදිය නේද ජාතින් ජීවත්වනලු යාල 26 තේව හරිවැද්ද ඔයාලා ලකුණු කරගන්න දුවේ පුතේ ඈ දැන් මෙන්න මේවා විශේෂයි. යාල දේශීය යාල දේශීය විලංගු සරණාලයත්ින් යාල දේශීය විලංගු සරණාලයත් සෙය තාහ වෙයි පට්ටි கீழே தரப்பட்டுள்ளன அவற்றின் இலக்கத்தை தெரிந்து குறியீடுகளுக்கு பொருத்தமான கூட்டுக்கள் குறிப்பிடுங்கள். ஆன யாழ ஜாத்திக அபயபூமியட்ட யாழ வனையிட்ட துல நொக்கலேத்து தேப்பிலிபந்த ஏவாய அங்க தோரா சுதுசு கொட்டுவர சந்தகான் கரணும் மந்தூல புத்தாள மேக்கே தேரும் இத்திராத்தேன் அங்கத்தோட தேருங்கான புருவா நினைது புகைப்படம் மெடுக்க தடை சாயாரூப கனிம தகனம் வேட்டை ஆட தடை தடயம் கிரீம தகனம் பிராணிகளுக்கு உணவு வழங்க தடை சதுண்ட கேமதீம தகனம் தொலைபேசி ஒலித்தல் தடை செய்யப்பட்டுள்ளது துரகத்தன நாத கிரீம தகனம் கரேத்த புகைத்தல் தடை செய்யப்பட்டுள்ளது தும்பீம தகனம் கரேத்த வாசனை மிக்க உணவுகளை எடுக்க செல்ல தடை சுவந்த வெடி ஆஹார திரவியகினேம தகனம் குறிப்பிடப்பட்டுள்ள இடங்களில் மாத்திரம் உணவருத்தவும் ஆன் வெண்கரம் லபு ஸ்தானவல பமண ஆஹார தானம் போதை பொருட்களை பாவித்தல் தடை செய்யப்பட்டுள்ளது மத்ரவ்ய பாவிச்சிய தகனம் கரல தியலம் ஓ துலபுதாளே இதிக தமை தென் கரன் தீனே துவே புதே மம் மே சிந்து அமுதுவின் கியான்னி நே ஓயாலட மகே சிந்துவ தீனவா அப்பா என்னே அலத்து சென்றார் அங்கு ஓரிடம்
அங்கிருந்து குயிலும் மயிலும் ஆடி திரிந்தன. பொல்லான் அறையும் புனக்கு பூனை மெல்லாம் நின்றன. குட்டி மான்கள் ஒட்டக சிவங்கி கூடி இருந்தன. குரங்கு என்னை பார்த்து பார்த்து குறுகுறென்றது. யானை ஒன்று காதை காதை ஆட்டி நின்றது. முதலை தலையை தூக்கி பார்த்து மூச்சு விட்டது. கரடி கூட உருமி கொண்டேன் காலை தூக்குது. நின்னமே கொடை சமய கீசரி விபாகிட்டாவ இதோட அனித் கொடை சேவிலே விபாகிட்ட மதக தியாகன்னு அதுவே புத்தி மட்டும் ஹுந்தட்ட மதக்க அணுவேக்கே சாமானிய பிள்ளை விபாக இலியாத்தி தம்மபதே 10ක් பாடம் கரணும் 9ක් பாடம் கர 10 එක பாடம் කරේ නෑ ගියා උද්ද ඊළඟ ඊට ඉස්සෙල් 90 අවුරුද්ද ආපු නිසා අරකම වෙනස් කරලා ඇහුවා ඒ වගේ මතක තියාගන්න මේ කවියෙන් කෑල්ලයි අහලා තියෙන නිසා විභාග දෙපාර්තමේන්තුවේ එහේ ඉන්න අය නේද ප්‍රශ්න පත්‍ර හදන නිලධාරීන් මොන විදියෙන් අදාද දන්නේ ඒ නිසා දූල පුතාලා මේ කවි අතාරින්න එපා හරිද මගේ කවිය සිංහල තේරුමත් එක්ක තියෙනවා ඔයාලට පාඩම් බලා ගන්න පුළුවන් එහේ බලන්න මගේ ගීතේ රබාණකින් ගහලා ලස්සනට කියනවා හොඳ ඒක බලන්න එහේ මේක තියෙනවා හරි சிறுத்தையொன்று கோபத்தோடு சீறி பார்த்தது அங்கு எங்கள் அருகிலேயே சிங்கம் நின்றது கரடி சிங்கம் புலியும் கண்டேன் கண்டும் பயமில்லை சூரனை போல் நின்றிருந்தேன் துளியும் பயமில்லை சென்ற அந்த இடம் உனக்கு தெரியவில்லையா மிருக காசி சாலைதானே வேறொரும் இல்லை அளவல்லி அப்பா தம ஏகீத்தைய நிர்மாணிக்கலியல தீன்னே அப்பா அழைத்து சென்ற இடத்தில் இருந்த மிருகங்கள் எவை தாத்தா கெந்தவாகினகிய இஸ்தானே சிட்டி சதுன் அங்கிருந்து குயிலும் மயிலும் என்ன செய்தன எஹி சிட்டி குஹாத் மொனராத் முகத்த கரே யானை என்ன செய்தது அலியா முகத்த கரே கோபத்தோடு சீரி பார்த்த மிருகம் மேது தரஹின் சீரி பார்த்து சீரிக்கியான புத்தே ஏகி சத்தே குரவா பெனப்பு சதா முகாது அப்பா அழைத்து சென்ற இடம் மெது தாத்தா கெந்தவாகின ஸ்தானே குமக்த மிருகக்காச்சி சாலை நேது ගේ ස්ථානයේ සිට සතුන් ඉස්සෙල්ලා අහල් තිනු අන්තිමට අහල් තිනු කැඳවාගෙන ගේ ස්ථානයේ අපි සෙත් පාඩු 6 படங்கள் அவதானிப்பு பேசியுங்கள் இளமை பெயர்கள் இளமை කියන්නේ මේ මොන කාලේ නම්ද இளமை බාල කාලේ නම් අනිල් කීච්චිරුම් ලේනම් අනිල් පිල්ලේ නේද ලේනම් කේ හඬ கத்தும் ஆடு கத்தும் தவளை கெம்பா கத்தும் கணைக்கும் குதிரை குட்டி கணைக்கும் நேது சேவல் கூவும் தங் கொக்கரிக்கும் கோழி குஞ்சு இன்னும் நேது குகுல் பேட்டியா பேசும் கிளி பேசும் கோழி குஞ்சு பிள்ளைகள் கிளத்துக்கணும் குஞ்சு கிளத்துக்கணும் பெட்டா விட்டுக்கிறோம் பிளிரும் யானை குட்டி அலி பேட்டியா உகே ஹாண்ட பிளிரும் சீரும் கொக்கால் கொட்டியா கொரவனும் புளிக்குட்டி கொட்டி பேட்டி அனேது பிராணிகள் ஹரி தென் சப்த வாழ்த்தில் அனுப்புவாங்க கோழி கொக்கரிக்கும் சேவல் கூவும் மயில் அஹவும் குருவி கீச்சிடும் இவகை தமிழ் உத்தர நேது குருவிக்கு அணி குருள் குயில் கூவும் கிளி பேசும் பாம்பு சீரும் பூனை சீரும் யானை பிளிரும் நாய் குறைக்கும் ஆடு கத்தும் கதரும் கத்தும் மாடு கத்தும் அணில் கீச்சிடும் ஆந்தை அலரும் ஆந்தை பகமூனிக்கு மகை இன்னும் அனைத்து அலரும் கேள் கரடி மகை வீடியோ வீடியோக்கு இன்னும் வந்து பகமூனி மகை பைக்கே கேனை கத்திடும் கரடி கத்தும் கரடி வலஹா கத்தும் தூரும் உண்டு கரடி கத்தும் குதிரை கணைக்கும் தவளை கத்தும் பன்றி கத்தும் பெல்லி சொல்லும் நரி ஊழையிடும் சிங்கம் கர்ச்சிக்கும் புலி சீரும் புலி சீரும் நேது பொட்டியா கோமது சீரும் புலி சீரும் ஹரி நேது ஹரி தெங் ஹாரி ஒயிட்டிக்க தமாய் தீனி நேது தெங் ஹாரி அப்பி பலமு இளங் கொட்சத்தையாமு ஓன் யாழ் ஜாத்திக்கு வனே சித்திரை அத்தினது விபத்தை மே சித்திரை என்ன புலுவாம் விபாகிட்ட இந்த படம் இந்த படத்தில் மே பின்தூரே பெரிய மரம் இருக்கின்றது ஜீப் வண்டி இருக்கின்றது நேது மூன்று யானைகள் காணப்படுகின்றன அது துந்து நிற்கின்றவனேது நேது இந்த ஜீப் வண்டியில் நான்கு பேர் இருக்கின்றார்கள் இவகை வாக்கியாதன்னு புழுவாங்க இன்னொன்று தூரத்தில் பெரிய காடு
කාටි කාලම් ලොකු කැලයක් දක්වන්න තියෙනවා. එතන මේ වගේ වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. ඔයක තියෙන සංවාදය. ඒක තියෙන සංවාදය. දැන් හරි බලමු. මෙතන අපි ගත්තේ සතුන්ගේ හඬවල් ටික. සතුන්ගේ හඬවල් ටික අපි බලමු නැවත. චුට්ටක් නැත්තම් එකක් හරි දුවේ පුතේ වැරදුනොත් ඒක හොඳ මදි. අපි එක අභ්‍යාස 8. අභ්‍යාස 8. මොකද එකක් හරි වැරදුනොත් දුවේ පුතේ අපි 1000ක් හොඳ කරත් මොකද මේ සමාජයේ ඉන්න සමහර ඈ දුර්ජන පුද්ගලයෝ ඉන්නෝ නේද? ඔයාලත් එහෙම සමාජේ පරිස්සම් වෙලා ජීවත් වෙන්න ඕන. හිතර ඒ අයට පුතේ මේ වරද තමයි පේන්නේ. ඒ අය වැරදි තමයි හොයන්නේ කෙනෙක් ගිරේද. කෙනෙක් කරන සේවයගේ කරන්නේ නැහැ. කෙනෙක්ගේ වරද තමයි හොයන්නේ නේද? ඒගොල්ලන්ට ඕන වැරදි. නේද? වැරදි පෙන්වුවම තමයි මිනිස්සු කැමති කුණු අවස්සන්නේ කුණු බලන්නේ නේද? මුදල් හොයන්නේ ඉතින් ගොඩාක් කුණු අවස්සන්නේ නේද? කුණු ජරාව තමයි පෙන්වන්නේ. ඈ මහා පාප කර්මයක් කරගන්න. නේද? සමහර මාධ්‍ය තියෙනවා. ඈ නේද? නරක දෙයමයි පෙන්වන්නේ. ඇයි මිනිස්සු වැරියෙන් බලන්නේ? ඉතින් වැරියෙන් බලන එක ගල සාක්කුනේ පිරෙන්නේ නේද? ඒ නිසා අපිට එහෙම ඕනේ නැහැ. ඈ බොරුව සහ වංචාව අපිට ඕනේ නැහැ. ඒ නිසා එහෙම සමාජික ජීවත් වෙනකොට අපි තා පරිස්සමෙන් මේ වැඩ කරන් යන්න ඕනේ. හරිද? දැන් හරි. බලමු අපි එක සෙට් පාඩු අට එක ආ කොක්කරික්කුම් කෝලි කොක්කරික්කුම් දෙක ආ සේවල් කුම් තුන මයිල් ආ අහවුම් කුරුවි ආ කීච්චිදුම් පහ කුයිල් ආ කුම් කිලිපේසුම් පාම්බු නයා අංක හත ආ සීරුම් පූනේ අංක අට ආ පායුම් පූනේ පායුම් පූනේ සීරුම් කියලා මං කිව්වේ ඒක නිසා පූනේ පායුම් අංක අට ඉස්සෙල්ල නමය යානේ ආ යානේ පිළිරුම් නමය යානේ පිළිරුම් පූනේ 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 සීරුම් පූනේ සීරුම් වගේ මතක දුවේ පුතේ මං ඊළඟ කොටස කියන්නම් ඒක මොකද්ද ශබ්ද පූනේ පායුම් නේ පූනේ සීරුම් වගේ මට මතක පූනේ නායි නායි අංක 10 ක්‍රේක්කුම් ආඩු පූනේ පායුම් හරි පූනේ පායුම් ආඩු කත්තුම් ආඩු කත්තුම් අංක 11 ආඩු අන්ත 11 ආඩු කත්තුම් මාඩු අංක 12 මාඩු කත්තුම් අනිල් කීච්චිදුම් අංක 13 අනිල් කීච්චිදුම් අංක 14 ආන්දේ යලරුම් කැරඩි කැරඩි අංක 15 කැරඩි ආ උරුමුම් කුදිරේ කණෙක්කුම් තවලේ කත්තුම් පන්රි ඌරා අංක 18 පන්රි ඌරා ආ උරුමුම් පැල්ලි සොල්ලුම් නැරි ඌලෙයිදුම් සිංගම් කර්චික්කුම් පුලි අංක 22 සීරුම් දැන් හරි නේද ඔ මේකේ වාක්‍ය මං කිව්ව ඉස්සෙල්ල පැහැදිලි කරලා දුන්න පුතාට අප්පා අපි මේක සංවාදේ වල දෙනවා සංවාදේ දෙමළයත් එක්ක කරන සංවාදයක් තියෙන දුක පුතේ හොඳේ ඈ ඒකත් එක්ක දුන්න නම් තමයි වටින්නේ ඒකත් එක්ක දුන්න නම් තමයි අදෝ පාරංගල් යානි කුට්ට මොන්ඩු අදු එංගලේ නීත් නීත්කි වරු හින්දද ඕ එක ඒ අපි දිහා බලාගෙන ඉනවලු අදු අන්න බලන්න තාත්තා අප්පා කියන නේද අලි රංචුව යානි කුට්ටම් ඈ අදෝ පාරංගල් යානි කුට්ටම් මොන්ඩු අන්න අලි රංචුව නේද උන් අපි දිහා අපදෙස බලා එනවා අම්මා අදෝ පාරංගල් යානේ කුට්ටියොන් අන්න අලි පැටියෙක් ඉන්නවා පෙරිය යානේ පිළිරුදු ලොකු අලියා කුංචනාද කරනවා එනකු පය මාරි කරදු අම්මා මට බයක් තියෙනවා අම්මා පයපඩ වෙන්නා බය වෙන්න එපා තම්බි තම්බි අංගේ පාරංගල් මල්ලි මල්ලි අන්න බලන්න පෙරිය පාම්බුවොන් අදු සීරු හින්දද ලොකු නයෙක් නේද පිඹිනවා උ පිඹිනවා ආමාම් ඔව් ඔව් පාම්බු අදෝ පක්කතිල් කුට්ටියලු බිරුක්කිනන අන්න අන්න පැත්තක පොඩි පැටවු ඉන්නවා ඕ ඕ කැරඩි උරුමුම් ඕසෙයුම් කේට් කිනද ඕ ඕ කැරඩි වලහාගේ ශබ්දයක් ඇසෙනවා පාලා සෝබා අංගේ පාරංග බාලා සෝබා අන්න බලන්න මයිල් හල් අලහාහ තොහෙයේ විරිත්තාඩු හින්දන ඈ මොනරු ලස්සනට පිල්ලු හිදාගෙන නටනවා මයිල් හල් අහෝ හින්දන මොනරු කෑ ගහනවා අද නුඩලෙයි පෝල කුරල් අලහිල්ලෙයේ අප්පා ඈ
උගේ ශරීරය වගේ හඬ ලස්සන නැහැ තාත්තා. අදු අපඩිත්තාන් ඒක එහෙම තමයි මයිල්හල් පාර්පදක්කු අලහිල්ලේ මොනු බලන විට නේද? පාර්පදත් කුයිල්හල් කොහා දකින විට ලස්සන නැහැ. ආනාල් අවේ ඉනිමේ යාහ කූම් මැල්ලවා. නමුත් ඌ මිහිරිව කෑ ගහනවා නේද? අනිල් පිල්ලේහල් ලේම් පැටව්. පලාපලත්තේ රසිත්තු රුසිත්තු සාපුඩු හින්නන. ආන්න. වැලවරක රස කර කර කනවා. அக்கா இதோ இங்கே பாருங்கள் சிறுப்பிள்ளை ஏ கிறுப்பிள்ளை அக்கே மின்ன பலன்ன மேத்தன முகடி பெட்டவோ அதோ அந்த மரத்தில் ஒரு பொந்து அன்ன அரகஹே பெனயா அது என்ன பொந்து அப்பா ஏ முகக்த பெனயா தாத்தே கிளி ஒன்று அருகில் இருக்கின்றது கிரவே ஏ அசல் இன்னவா கிளி பொந்து பொந்தாஹ தான் இருக்கும் கிரா பெனயாக் தமை திபின் கிளி குஞ்சுகள் தெரிகின்றன கிரா பெட்டவ பேனவா යාල සරණාලය මිහොම් මලහනදු යාලා බේබුමි තාලස්සනයි ඕම් මොම් මිහ මිහලහනදු ඔව් ඔව් ඉතාලස්සනයි දැන් ඔය ආදුල පුතාලට මේකේ උත්තර ටික පුරවන්න පුළුවන් දැන් මේකේ උත්තර ටික පුරවන්න පුළුවන් අංගේ ඉරුප්පදු යානේ එහි සිටින අලියා පෙරිය යානේ ලොකු අලියා පාම්බු සර්පයා අදෝ පක්කත්තිල ඉරුක්කින්නාන්න පැත්තක ඉන්නවා කැරඩි ඕසේ කේටියුඳු වලහා හඬ දානවා මයිල්හල් මොනරු කුයිල්හල් කොහෝ අනිල් පලාපලංගල් උන්නු හින්දන ලේන්නු වැලවරක කනවා ඉංගේ පාරුංගල් කීරේ ඉක්කින්දන කීරිපිල්ලේහල් මෙහි බලන්න මුගටි පැටව ඉන්නවා කූටිල් කිලික් කූඩු ඉක්කින්දන කූඩුවේ ගිරා පැටව ඉන්නවා හරි දැන් ඔන්න පින්නරුම් මිලමේ පෙරකලේ වාසිප්පෝම් පහත කුඩා නේද සතුන්ගේ නම් දැනගන්නු කුඩා සතුන් නේද පැටව කාල ඉලමේ පෙරකල මේ කමුහු පුවක් පුවක් වල පැලවලට කියන කන්රුසා පිල්ලේ පනේ තල් වඩලි නෙල් නාට්‍රු වී ගොයම් පැල වාලේ කුට්ටි කෙසෙල් පැල තෙන්නේ පිල්ලේ පොල් පැල අනිල් කුංජුසා පිල්ලේ ලේම් පැටියා ආඩු කුට්ටි එලු පැටියා පාම්බු කුට්ටි නයි පැටියා කිලික් කුංජු ගිරා පැටියා කුදිරේ කුට්ටි ඒ අශ්ව පැටිය අශ්වගේ පැටිය දැන් මොකද ඔය පුතේ මේ පාඩම් කියා දෙනකොට මේ මාධ්‍ය මගින් රසවත් කරලා තියෙන පුතේ කෙනෙක්ගේ වැරදි තේරුණාද 1000ක් හොඳ කරත් කොච්චර දක්ෂයෙක් වුණත් පුතේ එයා ඒ අති දක්ෂයෙක් වෙන ප්‍රසිද්ධ වෙන්නේ නරක දේවලින් ප්‍රසිද්ධ වෙනවා හොඳ දේවලින් ගොඩක් දක්ෂයෝ තමයි ප්‍රසිද්ධ වෙන්නේ පුතේ මොන හරි පැත්තකින් දක්ෂය හැබැයි ඒ වගේ කෙනෙකුට මොනවා හරි අනතුරක් වුණත් නේද ඒ මොනසයාගේ මොනවා හරි දේවල් අවසල අවසල කුණු මේ ඒක කුණු ගඳ වෙනකන් ඒක නැති කරලා දැම්මට පස්සේ තමයි මිනිස්සු බලන්නේ. ඒ වගේ මාධ්‍ය කලාවක් තියෙනවා. ඒතකොට ඒක තමයි හැටි. අපි 1000ක් හොඳ කරත් වැරද්ද තමයි සමාජෙන් මතු කරන්නේ. ඒ වගේ මහා පුදුමාකාර නරක සමාජයක් තියෙනවා. ඉතින් ඒයිට දහම විසින් දනුවම් හම්බෙනවා. ධර්මය විසින් නේද? දනුවම් හම්බෙන්නේ නේද? ඉතින් අපිට බුදුන් වහන්සේ අර ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ කියලා තිබුණ පහුගෙද බුදුන් වහන්සේ කියලා තියෙන තමා තමයි තමාගේ දුක හදාගන්නේ තමා තමයි තමාගේ සැප හදාගන්නේ ආන නේද පන්සිල් පද පහේ ওই සියල්ල තියෙනවා ඒතර ඒවා කඩමින් යන සමාජයක් මේ නේද මලමිනිත් කටාරණ සල්ලි කිව්වොත් ඒ වගේ තමයි සමාජ සංස්කෘතිය හැදිලා තියෙන්නේ ඒ වගේ සමාජයක වැඩ කරන හරි සංකීර්ණ වැඩක් වැඩ කරනවා කියන එක හරි අමාරු වෙනවා ඒ නිසා පොඩි වරදක් තිබුණත් ඒක තමයි විචනය කරන ඔයාලටත් පොදුයි අපිටත් පොදුයි සමේ හැමදේම බේරලා වුණා යාලා ජීවත් වෙන. කොරන් කුරංගු කුට්ටි කෝලි කුංජු තවලේ කුංජු ගෙම්බි පැටිය. පුලි පුලි කුරුලේ කුට්ටි පූනේ කුට්ටි පුරල් මාන් කුට්ටි කණ්ඩු ආන පූනේ කුට්ටි මීන් කුංජු මාළු පැටිය. යානේ අලි පැටිය. පසු එළදෙන කණ්ඩු නේද? ওই ටික තමයි තියෙන්නේ නේද? කුට්ටි කුංජු පිල්ලේ කණ්ඩු ඕ මේ පැටවගේ නම් කොටස් වලට වෙන් කරන්න දූල පුතාලා කුරංගු මේක අනිවාර්යෙන් කරන්න කුරංගු වඳුරා මොන පැත්තද සිංගම් සිංහයා අනිල්ලේනා කෝලි කිකිලි පාම්බු නයා කැරඩි වලහා තවලේ ගෙම්බා මාන් මුවා ආඩු එළුවා කුරුවි කුරුල්ලා කුදිරේ අශ්වයා යානේ අලියා කුරුවි කුරුල්ලා කුරුවි දෙකක් තියෙනවා නේද පුලි කොටියා නායි බල්ලා කිලිගිරවා පූනේ පූසා මුයල් හාවා මීන් මාළුවා පසු එළදෙන මේ කුට්ටි කුංජු පිල්ලේ කණ්ඩු කියන කොටස් හතරට අනිවාර්යෙන් වෙන් කරන දුල පුතාලා මේකේ
ඉහත බලාගෙන නැත්තම් ක්‍රියාකාරීව කරන්න ඕන නැත්තම් වැඩක් නැහැ. දුලපුතල මතක තියාගන්න ක්‍රියාකාරීව කරන්න ඕන. හරිද? මේවා ක්‍රියාකාරීව කරන්න ගුරුවරු මං කුවා නේද? දැන් මෙහෙමයි. දැන් මම උඟද්දුරට කිව්වා දැන් ගුරුවරු හතර දෙනෙක් ගැන නේද? සාමාන්‍ය ගුරුවරයා පවසයි. හොඳ ගුරුවරයා විස්තර කරයි. සුපිරි ගුරුවරයා අවබෝධ කරවයි. විශිෂ්ට ගුරුවරයා ආත්මය අවදි කරවයි. ඉතින් ආත්මය අවදි කරන එක තමයි අමාරු නේද? වල දක්ෂතාව තියෙන උපතින් ගෙනාපු නේද? මොනවා හරි ඇති හැංගිලා. වෙනත් අයකු පැවසූ දෙයක් එලෙසම කීම අධ්‍යාපනය වේ. වෙනත් අය පවසපු දෙයක් එලෙසම කීම අධ්‍යාපනය වේ. නමුත් එයට අභියෝග කිරීමට නුවණ අවශ්‍ය වේ. අභියෝග කරන්න නුවණ අවශ්‍ය වෙනවා. අන්න තර්කානුකූලව ආල වැඩ කරන්න ඕන මේකේ. ඒකට තමයි බුද්ධිය අවශ්‍ය. දැන් ඒක නේ මම කොටස් හතරට වෙන් කරලා ලියන්න කිව්වේ. නේද? නේ? ගෙදර ගොස් කිරීම සඳහා ගෙදර වැඩ දෙන්න ගිරුවාට වඩා ගෙදර ගොත් සිස්තීමට දෙයක් පවසන ගුරුවරයාගේ නේද? ගෙදර ගොස් වැඩ නෙමෙයි හිතන්න දෙයක් ඉදිර කරලා තියෙන්නේ. නේද? දැන් ඔන්න මේකේ තියෙනවා සංවාදයක්. නේද? කතාවක්. නේද? මේකේ තියෙනවා. යාල් පාඩසාලේ ඉඩිවිලිහලේ නිරප්පි පින්නරුම් පන්දියේ මුළුමෙයි padutungal අන්න මේ මේක කියවලා මේ ඡේදය සම්පූර්ණ කරන්න. මේ ඡේදය සම්පූර්ණ කරන්න. අපි බලමු. පාඩසාලේ විමුරෙක්කු නාංගල් යාල සරණාලය තුකුසෙන්රෝ. පාසල් නිවාඩුවට අහි අපි අබේභූමිට යාල අබේභූමිට ගියා. අංගේ යානේ කූට්ට මොන්රු සත්තම් කේට්ටු පයන්දෝ එහි අලි රංචුක ශබ්ද ඇසි බය වුණා. මාන්ගලුම් මාන් කුට්ටිහලුම් විලයාඩින මුව සහ මුව පැටව් නේ සෙල්ලම් කළෝය. පෙරිය පාම්බු ඔලිහින්රණ පෙරිය පාම්බු ඔලිහින්රණ ලොකු නයෙක් ශබ්ද කරා. සත්තම් කේට්ටු පයන්දු තිරුම්බිනෝ මොකෙක්ගරි ශබ්දයක් ඇසි බයේ හැරුණා. පාම්බු කුට්ට මංගේරුන්දන නයි පැටව්හි සිටියා. කුරංගුහල් කුට්ටිහලේ තූක්කික් කොණ්ඩු මැරත්තික්කු මැරන්තාවිනාන් වඳුරු මොකද්ද කරේ පැටව උසවාගෙන ගහෙන් ගහට පැන ගියා. අනිල් කුංජුහලු කිලිප් පිළෙයිහලු පළංගලේ උණ්ඩනාන් ලේම් පැටව සහ ගිරා පැටව පළතුරු කෑව. කැරඩිහලුම් පුලිහලුම් ඕසෙයිහල් මිහවුම් පයංගර මාහෝලිත්තනාන් වලසුන්ගේ සහ කොටින්ගේ හඬ ඉතා බය දැන්නා. නේ? දැන් ඔයාලත් හදන්නලු තනියෙන් මේක නේද? එංගු කොහෙද ගි යන්නේ එපෝදු කවදාද එන්න එන්න පුරුත්කලයි කොණ්ඩු සෙල්වීරකල් මොන මොන බාණ්ඩද ගෙන යන්නේ එංගු තංගු වීරකල් කොහෙද නවතින්නේ එත්තනේ නාල් සුට්ටුලා කී දවසක සංචාරයක්ද ඔවුදුවේ පුතේ ඔක තමයි 11 වසර පාඩම ඔයාලට කවිය බලන්නත් තියෙනව නේද ඒ කවිය බලන්නත් තියෙනව ඔත්ත කරුත්තු සොට්කල් සමාන තේරුම් ඇති පද ඊට අමතරව දූලපුතල 11 වසර වේ සංවාද දෙමළයත් එක්ක කරන සංවාදයක් මම ඔයාලට දාන්නම් ඉදිරියේදී දෙදූ පුතේ පුත්තහම් ඈඩු පොත වානම් මහායම් අහස අලහු එලින් ලස්සන අන්මේ සමීපම් ළඟ සමාන පද වෙනම පුතේ ටියුට් එකක් කරනවා විරුද්ධ පද ටියුට් එකකුත් කරනවා එදිර් කරුත්තු සොට්කල් විරුද්ධ පද පෙරියවර් සිරියවර් වැඩිහිටි බාල පුදියදු පළෙයදු අලුත් පරණ සුත්තම් අසුත්තම් පිරිසිදු අපිරිසිදු නාහරිහම් අනාහරිහම් ශිෂ්ටාචාර අශිෂ්ටාචාර ඔක තමයි දුවේ පුතේ හත්වෙනි පාඩම අපි ඊළඟ දවසේ අටවෙනි පාඩමෙන් හමු වෙමු කැලේවිලා හරි නේද ওই ටික හොඳට බලාගෙන පුතේ gedara පොතේ ඔයාලා ඉස්කෝලේ පොත් තියෙන එක සටහන් කරලා හොඳට පාඩම් බලා ගන්න මොකද ඡේදයක් එන්න පුළුවන් කවියේක කොටසයි ආවේ එතකොට අපිට හිතන්න බෑ කොහොම ප්‍රශ්න පත්‍ර හදාද කියලා ඔයාලා නේද ඒ නිසා ඔයාලා කාටත් මේ කියන්නේ දුවේ පුතේ මගේ කවිය බලන්න අරකින් ඊළඟට සංවාදෙත් මම දෙන්නම් දෙමළයත් එක්ක කරන සංවාදයක් ඔයාලට ඉදිරියේදී ලබා දෙන්න හරි එහෙනම් දූල පුතාලා කාටත් තෙරුවන් සරණයි මුම්මණිහල් තුනේ